hello කොහොමද අද සාදරයෙන් පිළිගන්නවා the UNBOX YouTube channel එකට. කාලයකට පස්සේ වීඩියෝ එකක් දාන්න පුළුවන් වුණා. ඔයගේ කාලේ පොඩි වැඩ වගේ තිබ්බ හින්දා අද අපි ගන්නලා තියෙන්නේ power bank එකක්. මේක Aspor කියන brand එකේ power bank එකක්. මේක milliampere 10000ක විතර සාමාන්‍ය power bank එකක්. මේක ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන් සුපිරිම සුපිරි power bank එකක්. ඉතින් power bank එක මේක daraz.lk eBay Amazon වගේ ඒවා තියෙනවා ගන්න online order කරගත්ත හැකි. නැත්නම් ගොඩක් shop වල එහෙමත් මේ brand එක තියෙනවා ගන්න. මේ ගොඩක් YouTube එකේ එහෙම reviews තිබ්බා. ගොඩක් හොඳ feedback තිබ්බ හින්දා තමයි මම මේක අද review කරන්නේ. මේ ගොඩක් අඩු මුදලකට ගත්ත හැකි Aspor කියන brand එක. අපි මේක අන්පැක් කරලා බලමු කොහොමද power bank එක ඇතුලේ සෙට් වෙන්නේ කියලා. මේක දැන් මම ගෙනල්ලා මාසයක් විතර වෙනවා. මේකේ හොඳ quality එකක් තිබ්බා. ඒ හින්දා තමයි මම මේක review කරන්න හිතුවේ. අපි බලමු මේක unbox කරලා. power bank එකට යම්. මේක තමයි power bank එක. මේක black color එක තමයි අරගෙන තියෙන්නේ. power bank එක අත්ගත්තාම හොඳ weight එකක් තියෙනවා. හොඳ build quality එකක් තියෙනවා. plastic වලින් build කරලා තියෙන නමුත් මේක metal වලින් build කරලා වගේ තමයි අපිට feel වෙන්නේ හොඳට. මේක Aspor කියන ඒගොල්ලන්ගේ logo එක තියෙනවා මෙතනින්. මෙතනින් physical button එකක් තියෙනවා මෙතනින්. අපිට මේක on off කරගන්න. මෙතනින් අපිට ඉන්ඩිකේටර් හතරක් පෙන්නනවා. මේකේ charging level එක මෙතන ඉන්ඩිකේටර් හතරකින් පෙන්නනවා අපිට. මෙතනින් අපිට micro USB input එකක් දුන්න හැකි. මෙතනින් USB output එකයි type C input එකකුත් තියෙනවා. මේකෙනුත් අපිට phone එක charge කරගන්න පුළුවන්. අපිට මේ phone එක charge කරගන්න සහ power bank එක charge කරන්න මේ type C එක අපිට භාවිත ගන්න පුළුවන්. ඒකෙන් charge කරද්දී මේ micro USB එකට charge කරනකොට වඩා ගොඩක් fast phone එක charge කරගන්න පුළුවන්. මේ විදිහට තමයි මම කියන්නේ. තව අපිට box එකේ හම්බෙලා තියෙනවා මේක charge කරගන්න සහ phone එක charge කරගන්න micro USB cable එක. මේ විදිහට අපිට power bank එක charge කරගන්න පුළුවන් මේකේ. මේ විදිහට plug කරනවා. මේකෙන් මම ගාව තියෙන milliampere 5000ක phone එක හොඳටම charge වෙනවා. ගොඩක් fast ව. ඒ විදිහට තමයි මේක ඉස්තර මේක තවත් ඉස්තර වගේ පිටිපස්සේ ගාලා තියෙන power bank එකේ. මේක ගොඩක් කට්ටියට recommend කරන්න පුළුවන් හොඳ අතුම ගන්න තියෙන හොඳම power bank එකක්. මේ කාලේ light නැති ප්‍රශ්නෙත් එක ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ phone සේරම charge කරගන්න මේක ගොඩක් වෙනවා උපකාරී වෙයි. daraz එකේ මේක ගන්න links මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඒකෙන් ඔයගොල්ලන්ට order කරගන්න පුළුවන්. ඒක රුපියල් 3000ක් වගේ මුදලක් වෙන්නේ මාකට් එකේ. ඒ ගණන් වලට තමයි කියන්නේ මේ ගානට තියෙන හොඳම power bank එකක් ගන්න පුළුවන් මේක. මේක තියෙනවා Aspor තව milliampere 20000ක විතර. මේ 10000ක තමයි දෙයක් තියෙන්නේ. ඔයගොල්ලන්ට ඕන 20000ක ඒවටත් ගන්න පුළුවන්. මේක තමයි අද අපි තියෙන power bank එක. මේක උන්ට charge කරන්ට් එකට ගහලා ගන්න පුළුවන්. මේක ගොඩක් fast charge කරගත්ත හැකි අපිට. මගේ මේ watch එක ඔයගොල්ලන්ට පොඩ්ඩක් charger එක ගහලා පෙන්නන්න. ඊට මේක charge කරලා පෙන්නන්න. මගේ බට් එක power bank එකේ වෙනවා. ඒ හොඳට charge වෙනවා. අපි තව එකක් connect කරන්න බලමු. මගේ මේ තියෙන portable speaker එක
ඒකත් අපි ප්ලග් කරලා බලමු. මේක මම charge කරලා තියෙන්නේ. මේක ඔයගොල්ලෝ සාමාන්‍ය පැය 10ක් විතර පැය 10ක් පැය 8ක් විතර charge එක ගහන්න ඕනේ. power bank එක full charge කරගන්න නම් මෙන්න මෙතන මේකේ තියෙන date එක පේනවා. ඒකම charge වෙනවා දැන්. මේ අපි device දෙකක් එකපාරට එන්න විදිහට device දෙකක් වුණත් ඔයගොල්ලන්ට එකපාර charge කරගන්න පුළුවන් මේ power bank එක. මම ඕන කෙනෙක්ට කියනවා මේ power bank එක recommend කරනවා. බය නැතුව දැන් මම මේක මාසයක් විතර පාවිච්චි කරා. මේක කිසිම battery අර සමහර power bank තියෙනවා ටික දවසකින් health එක battery health එක අඩු වෙලා මේ අග්ගාලා battery බහින්න ගන්නවා. මේක තාම නම් මට එහෙම ප්‍රශ්නයක් වුණේ නැහැ. හොඳටම තියෙන power bank එකක්. මේ ගානේ හැටියට නම් ඉතර වටිනා මේ power bank එක. ඔයගොල්ලෝ අරන් බලලා ඔයගොල්ලෝ අදහස් මට පල්ලෙය කමෙන්ට් එකකින් දාන්න අමතක කරන්න එපා. තව මගේ ඉස්සරහට ස්මාර්ට් වොච් එකක් තියෙනවා. ඒකෙත් වීඩියෝ එකක් කරලා තියෙන්නේ. ඒකත් තාම දාන්න බැරිුණා. ඒකත් දානවා ළඟදිම. එහෙනම් වීඩියෝ එකකින් සම්බන්ධව අදට අපි සමුගන්නවා. ඔයගොල්ලන් ඉස්සරහට ගේන්න ඕනේ වීඩියෝස් වගේ දේවල් තියෙනවා. පල්ලෙය කමෙන්ට් එකක් දාගෙන යන්න. channel එක subscribe කරගෙන යන්න. පල්ලෙය link තියෙනවා. ඔයාලට මේ order කරන්න ඕනේ. ඒවලට කියන්න like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් තවත් දවසක හම්බෙමු.